ආයිබෝවන් ඔයාලත් එක්ක තුලා ඉන්නේ අයේෂ් අකැඩමි YouTube channel එකෙන් අරගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ අද ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලන්ට ගොඩ දවසකට පස්සේ Bitcoin mining කරන්න පුළුවන් site එක. ඉතින් මේ වෙන site වගේ නෙමෙයි. මේ site එකේ ගොඩක් විශේෂත්වයක් තියෙනවා. මොකද මේ site එකේ අපිට ඉක්මනින් හොඳ earning එකකට එන්න පුළුවන් site එකක්. ඔයගොල්ලන්ට site එක ඇතුළට ගියාට පස්සේ විස්තර කියනකොට දැනගන්න පුළුවන්. වීඩියෝ එක skip නොකර වීඩියෝත් එක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම channel එකට අලුත් නම් මේ වගේ අලුත් දේවල් ඉක්මනින් දැනගන්න කැමති නම් පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේ මෙහා පැත්තේ මතුවෙන notification all button එක click කරලා ඒක all කරලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ එකක් notification නම් මාර්ගයෙන් ඉක්මනටම ගෙන ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නොකර අද site එක මොකද්ද කියලා බලන්න යමු. ඉතින් යාළුවනේ මේ site එකේ එන link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් description එකේ තියෙන link එක click කරලා මෙන්න මේ site එකට එන්න. මේ site එකට ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් ඔයගොල්ලන්ට පෙන්වලා දීලා තියෙනවා. ඉතින් වැඩි වෙලා ගන්න නැතුව මම ඔයගොල්ලන්ට මේකේ sign up වෙන්නේ කොහොමද? ඒ වගේම මේකේ වැදගත් විස්තර වගේ කියන්න. මෙන්න මේ කියන විදිහට මේගොල්ලන්ට මේ site එක ගොඩක් හොඳ site එකක්. මොකද මේගොල්ලොන්ගේ certificate එහෙම ගොඩක් තියෙනවා. මේගොල්ලොන්ගේ තියෙන ඔක්කොම දේවල් මේ site එකේ මේගොල්ලෝ දාලා තිනවා. ඉතින් අපිට මේ site එකේ විශ්වාසවන්තනින්ද වැඩ කරගෙන යන්න හැකියාවක් තියෙන site එකක් කියලා හිතන්න පුළුවන්. මොකද මේගොල්ලොන්ගේ විස්තර ටික බලද්දි ඔයගොල්ලෝ මේකේ විස්තර බලලා deposit එකක් කරනවා නම් අනිවාර්යෙන් මේක ගැන හොයලා බලලා ඔයගොල්ලෝ deposit එකක් කරන්න risk එකක් අරගෙන ඉතින් අපි බලමු කොහොමද මේක රෙජිස්ටර් වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට මෙතන තියෙන ඔයගොල්ලන්ට පේනවා start now කියලා. ඉතින් මේක ඉස්සෙල්ලාම මම කියන්න ඔයගොල්ලන්ට කියන්න ඕනේ. මේකේ අපිට TH කියලා power 1000ක ප්‍රමාණයක් දෙනවා. 1000ක් කියන්නේ TH power එකක් කියලා තමයි පෙන්නන්නේ. අපිට 1000ක් කියලා පෙන්වුවට gas power 1000ක් කියලා පෙන්වුවට TH power එකක් කියලා පෙන්වන්නේ. මෙන්න මේ විදිහට මෙතන තියෙන free plan එක අපි වැඩ කරද්දි අපි බලමු කොහොමද මේක රෙජිස්ටර් වෙන්නේ කියලා. start now කියන බටන් එක පාරක් මේ විදිහට ක්ලික් කරගන්න ඕගොල්ලෝ. ක්ලික් කරගෙන ඉවරනාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඔයගොල්ලෝ දෙන්න මෙතනට user name එකක් මෙන්න මෙතනට user name එකක් දීලා ඔයගොල්ලෝගේ වැඩ කරන email address එක මෙතනට දීලා strong password එක මෙතනට දීලා continue කියන බටන් එක ක්ලික් කරගන්න. එතකොට ඔයගොල්ලෝ automaticallyම ඔයගොල්ලෝගේ site එකට log වෙයි. එහෙම log වුණ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් back වෙලා ඔයගොල්ලෝගේ site එකට මෙන්න මෙතනින් sign in මෙන්න මෙතන ඉරි තුනට ක්ලික් කරලා මෙන්න මේ sign in කියන බටන් එක පාරක් ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයගොල්ලෝගේ යූසර් නේම් එක හරි ඊමේල් එක හරි දීලා පාස්වර්ඩ් එක දීලා කන්ටිනියු කියන එක ක්ලික් කරගන්න. මෙන්න මේ විදිහට සක්සස්ෆුල් කියලා වෙන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා මගේ ඩෑෂ්බෝඩ් එක මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මගේ TH power එකක ප්‍රමාණය මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් අපි ගිහින් බලමු මේකේ කොහොමද අපේ earning එක කියලා. ඔයගොල්ලන්ට පේනවා මෙතන profit එක පැයකට profit එක මෙන්න මේ විදිහට කියලා තියෙනවා. Bitcoin Satoshi බොහොම පොඩි ප්‍රමාණයක් මෙන්න 31ක වගේ ප්‍රමාණයක්. ඒ වගේම daily profit එක අපිට දීලා තියෙනවා Bitcoin Satoshi 744. ඒ වගේම මේක අපිට සතියකදී Bitcoin Satoshi 5211ක් හොයන්න පුළුවන්. ඒ වගේම මාසෙකදී 0.032ක ප්‍රමාණයක් මේ free plan එකේදී වැඩ කරගෙන යද්දී මේ free plan එකේදී අපිට හොයාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මමත් මේ site එකට අද register වුණේ. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක දානකොට මම දවස් 2ක් විතර එනවා register වෙලා. මෙන්න මේ විදිහට මගේ total mining එක 188ක් තියෙනවා මේ වීඩියෝ එක හදන වෙලාවේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා monthly profit එක 0.032ක් free plan එකේ වැඩ කරගෙන යද්දී අනික මේගොල්ලොන්ගේ site එක හොඳ site එකක් කියලා ගොඩක් දෙනෙක් කියන ඒ වගේම review තියෙනවා. ඉතින් ඕගොල්ලෝගේ referral link එක මෙන්න මෙතන තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් referral link එක share කරන්න. අපි බලමු referral commission එක කොහොමද කියලා. ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් Bitcoin wallet address එක මෙන්න මෙතෙන්ට add කරන්න. මෙන්න මෙතෙන්ට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝගේ Binance එකේ හරි ඕගොල්ලෝගේ Bitcoin wallet address එකක් මෙන්න මෙතෙන්ට paste කරලා ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට update කරන්න. ඉතින් යාළුවනේ මගේ wallet address එක මම මෙන්න මේ විදිහට මෙතනින් paste කරගන්නවා. sorry යාළුවනේ පොඩි වැරදීමක් වුණා. මෙන්න මෙතෙන්ට add කරන්න කියලා තියෙන්නේ. මෙතන touch කරලා අපිට මෙතෙන්ට paste කරන්න බෑ. ඕගොල්ලන්ට මෙන්න මෙතන මේ update කියන එක click කරගන්න ඕගොල්ලෝ. update කියන එක click කරගෙන ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන Bitcoin added මෙන්න මෙතන තියෙන add BTC wallet address withdrawal කියලා මෙන්න මෙතනට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝගේ wallet address එක paste කරගෙන මෙන්න මේ save කියන බටන් එක පාරක් ඕගොල්ලන්ට click කරගන්න පුළුවන්. ඊට පස්සේ successful update කියලා මෙන්න මේ විදිහට වෙන්න. අපි දැන් dashboard එකට ගිහිල්ලා බලමු අපේ wallet address එක අපේ add වෙලාද කියලා. හරියටම මේ විදිහට පාලට යනවා. හරි යාළුවනේ මෙන්න මේ විදිහට මගේ wallet address එක add වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ට මේකේ plan එකක් buy කිරීමටත් හැකියාවක් තියෙනවා.
යාළුවනේ මෙන්න මේ මෙනු කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන මේ අප්ඩේට් කියලා තියෙනවා. මෙන්න මේ අප්ඩේට් කියන එක ක්ලික් කරගන්න ඔයගොල්ලෝ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට පැකේජ් ටික බලා ගන්න හැකියාවක් තියෙනවා. පැකේජ් ටික මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා. ඔයගොල්ලොන්ගේ මිනිමම් මේකේ ඔයගොල්ලන්ට මිනිමම් ඩිපොසිට් කරන්න පුළුවන් 0.03යි 4න් තමයි මිනිමම් ඩිපොසිට් එක මේකේ තියෙන්නේ. මැක්සිමම් එක බිට්කොයින් එහෙම නැත්නම් BTC 3න් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ෆ්‍රී ප්ලෑන් එකේ වැඩ කරගෙන යන්න. මොකද මේ සයිට් කොහොම සයිට්ද දන්නේ නැහැ. කොච්චර රිවිව් තිබ්බත් පේමන්ට් ප්‍රූෆ් තිබ්බත් අපිට කියන්න බෑ යාළුවනේ. මොකද සයිට් එක ඉක්මනට ස්කෑම් වුණොත් එහෙම අපරාධේ. ඉතින් මෙන්න මේ ටික තමයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. ඒ වගේම අපි බලමු ගිහිල්ලා රෙෆරල් ඉන්කම් එක කොහොමද කියලා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පුළුවන් මේකේ බැනර් එකක් විදිහට යන්න. මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා සයිස් එක දීලා තියෙනවා. මේක ක්ලික් කරගත්තට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ට කැමති සයිස් එකේ මේකේ බැනර් එක ඔයගොල්ලන්ට යවන්න පුළුවන්. මේ තියෙන බැනර් ලින්ක් එක මෙතන තියෙනවා. වෙබ්සයිට් කෝඩ් එකත් එක්ක මෙන්න මෙතන වෙබ්සයිට් කෝඩ් එක මෙතන. ඒ වගේම මෙන්න මෙතන ෆෙවියුම් කෝඩ් එක තියෙනවා. ඉතින් මෙන්න මේ ලින්ක් එක යවන්න. මොකද ලින්ක් මෙන්න මේ ලින්ක් දෙකම ජොයින් වෙලා තියෙනවා. මෙන්න මේ ලින්ක් එකට. එතකොට ඔක්කොම එකපාර ඔයගොල්ලන්ට ඒක ගොඩක් ලේසි. මොකද නැත්තම් ගොඩක් දෙනෙක් ප්‍රශ්නයක් තියෙයි කෝඩ් එක ආවේ නැහැ කියයි ලින්ක් එක හරිය නැහැ කියයි. ඔයාලට පුළුවන් ඒක නිසා මේ එකපාර මෙන්න මේ ලින්ක් එක දෙන්න. ඉතින් යාළුවනේ මේ සයිට් එකේ ওই දේවල් ගැන තමයි කියන්න තියෙන්නේ. ඒ වගේම මෙතන මේ transfer BTC කියලා තියෙන අපි ගිහලා බලමු. මෙන්න මේ විදිහට pay out එක අපි කොහොමද ගන්නෙ කියලා. මිනිමම් pay out එක තියෙන්නේ 0.04.5. ඉතින් යාළුවනේ අපිට ඒ කියන්නේ මේක 5790 ඒ කියන්නේ සතෝෂි අපිට කොහොමත් මේක මාසෙකදී මාසයකමාරක් ඇද්දි විඩ්‍රෝල් එකක් දාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ වෙනකොට බිට්කොයින් සතෝෂි මේ ගාන හොයා ගන්නවා කියන්නේ ගොඩක් වැදගත්. මොකද බිට්කොයින් මේ දවස්වල ගොඩක් ගණන් නිසා මොකද ප්‍රයිස් එකකින් වැඩි නිසා. ඉතින් සයිට් එකට ඉක්මනට ජොයින් වෙන්න. දන්න තියාලුවට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඕගොල්ලෝගේ ලින්ක් එක ෂෙයා කරන් බෙදාගෙන ඕගොල්ලෝගේ earning එක සම්පූර්ණ කරගන්න. ඉතින් ඒ විස්තර ටික තමයි කියන්න තියෙන්නේ. අලුතෙන් සයිට් එක හම්බුන ගමන් ඕගොල්ලන්ට රිවිව් එකක් ගේනවා. අලුතෙන් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.